අයිබෝන් නමටම ඔයාලා මේක තුලා ඉන්නේ Andro LK YouTube channel එකත් එක්ක. අද වීඩියෝ එකකින් අපි කතා කරන්න යන්නේ මෙන්න මේ විදිහට ෆෝන් එකෙන්ම ෆොටෝ එකක මිනිස්සෙක්ට හරි එහෙමත් නැත්නම් මොකක් හරි දෙයකට හරි පිටිපස්සෙන් වගේ පේන විදිහට ටෙක්ස්ට් එකක් ඇඩ් කරලා එඩිට් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේකට ඔයාලට උවමනා කරන්නේ Picsart කියන ෆොටෝ එඩිටර් ඇප්ලිකේෂන් එක. ඔයාලට පුළුවන් Play Store එකට හරි App Store එකට හරි ගිහිල්ලා මේ ඇප්ලිකේෂන් එක ඔයාලගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් ෆොටෝ එක හදන්න පටන් ගන්න. ඉතින් මේක ගොඩක්ම වැදගත් වෙයි ෆෝන් එකේ YouTube channel එකක් කරන කට්ටියට. මොකද thumbnails වලට අපිට මේ විදිහට ලක්ෂණයට ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්න පුළුවන් මේ අද කතා කරන විදිහට. ඒ විතරක් නෙවෙයි Facebook ඒ වගේම Instagram වගේ social medias වල photos දාන කට්ටියටත් මේක ගොඩක් වැදගත් වෙයි. එහෙනම් ඉතින් අපි වැඩි කතා කරන්නේ නැතුව අද වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ විදිහට ෆොටෝ එකක් එඩිට් කරගන්නේ කියලා. ඔයාලට මුලින්ම කරන් තියෙන්නේ Picsart application එක open කරගන්න එක. Picsart application එක open කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලා edit කරන්න යන ෆොටෝ එක මෙතනට මේ විදිහට add කරගන්න. ඉතින් ෆොටෝ එක add කරගත්තට පස්සේ ඔයාලට කෙලින්ම කරන් තියෙන්නේ text එකක් දාන එක. ඔයාලට පුළුවන් මේ text කියන එකට ගිහිල්ලා ඔයාලට ඕන කරන text එක type කරගන්න. ඉතින් දැනට අපි English text එකක් දාලා බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මම මේ විදිහට මේ ශ්‍රී ලංකා කියලා මේ විදිහට type කරලා මෙන්න මේ විදිහට මේකට font style එකක් අපිට තෝරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේක තියන්න ඕන තැනින් ගන්නට adjust කරන්න පුළුවන් එහා මෙහා කරලා. ඉතින් මම මේකේ හදන්නේ මේ මිනිස්සයාට පිටිපස්සෙන් වගේ මේ ශ්‍රී ලංකා කියන එක පේන විදිහට හදන්න. ඉතින් මේක අපිට ඕන තැනින් තියාගත්තට පස්සේ අපිට උඩින් මෙන්න මේ විදිහට මකන එක වගේ icon එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක උඩ click කරලා අපිට මේ අවශ්‍ය නැති හරිය මේ මකනෙන් මේ විදිහට මකා ගන්න පුළුවන්. මම මේ ෆොටෝ එකේ මේ මිනිස්සයාට පිටිපස්සෙන් වගේ text එක පේන විදිහට තමයි දාන්න යන්නේ. ඒක නිසා මේ මිනිස්සයාට උඩින් තියෙන text ටික ඒ කියන්නේ අකුරු ටික මේ විදිහට මේ මකනෙන් මකා ගන්න ඕනේ. මේ වැඩේ කරද්දී අපි ෆොටෝ එක ගොඩක් zoom කරලා තමයි මේ වැඩේ කරන්න ඕනේ. නැත්නම් අපිට මේක හොයාගන්න පුළුවන් ෆොටෝ එක normal විදිහට බලද්දී. මේ විදිහට මකද්දී ඔයාලට පොඩ්ඩක් එහා මෙහා ගියොත් එම ඔයාලට පුළුවන් මේ උඩ තියෙන ඊතල වලින් පිටිපස්සට අරගෙන ආපහු ඒ වැරදිච්ච තැන් හදාගෙන ආපහු මකන්න. ෆොටෝ එකේ වැඩේ ඉවරුනාට පස්සේ අපිට ෆොටෝ එක මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට ටෙක්ස්ට් කිහිපයක් වුණත් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද සිංහල ටෙක්ස්ට් මේ විදිහට ඇඩ් කරගන්නේ කියලා. ෆොටෝ එකේ වැඩේ ඉවරුනාට පස්සේ ඔයාලට පුළුවන් මේ උඩ තියෙන හරිය උඩ ක්ලික් කරලා මේක ඔයාලගේ ගැලරි එකට සේව් කරගන්න. ඉතින් ඔයාලට සිංහල ටෙක්ස්ට් ඇඩ් කරගන්න එක මේ විදිහට ලේසියෙන් කරගන්න අමාරුයි. මොකද Picsart application එකට සිංහල ටෙක්ස්ට් ඇඩ් කරන්න ටිකක් අමාරුයි. ඔයාලට පුළුවන් YouTube එකේ search කරලා බලන්න සිංහල කට්ටිය කරපු වීඩියෝස් කිහිපයක් තියෙනවා. මම description එකේ links දාලා තියන්නම්. මේ විදිහට ඔයාලා Picsart application එකට සිංහල fonts දාගත්තොත් ඔයාලට පුළුවන් මේ විදිහටම සාමාන්‍ය විදිහට ටෙක්ස්ට් එකක් ඇඩ් කරලා මේ විදිහට මකලා හදාගන්න. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් සිංහල photo editor වගේ application එකක් පාවිච්චි කරලා ඔයාලට ඕනේ වචනය type කරලා ඉවරලා ඒකේ colors වගේ දේවල් ඔයාලට කැමති විදිහට හදාගෙන font style වෙනස් කරගෙන ඔයාලට පුළුවන් ඒක PNG image එකක් විදිහට මේ Picsart application එකට අරගෙන ඇවිල්ලා සාමාන්‍ය විදිහට මකලා මේ විදිහට හදාගන්න. ඉතින් මේ විදිහට හැදුවත් මහලුක වෙනසක් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. අර වැඩිපුර application එකක් අවශ්‍ය වෙන එක විතරයි වෙන්නේ. ඉතින් මේ විදිහට හදපු photos කීපයක් තමයි ඔයාලට මේ දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔන්න ඔයාලටත් පුළුවන් මේ විදිහට ඔයාලගේ ෆෝන් එකකිනුත් ලස්සනට ෆොටෝ එකක් එඩිට් කරගන්න. මේ වගේ වීඩියෝස් දිගටම බලන්න කැමති නම් Andro LK YouTube channel එක දැම්ම subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් එන්න. මේ වීඩියෝ කොහොමද නම් ඔයාලගේ නොදන්න යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම වීඩියෝ එකට like කරන්න. පල්ලෙහෙන් ඔයාලගේ අදහස් comment කරන්න. එහෙනම් අද වීඩියෝ එක බලවට ඔයාලට ගොඩක් ස්තුතියි. අපි ආයිත් දවසක මේ වගේම tech වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.